ආයිබෝන් ඔයා මේක තුළ ඉන්නේ පවර් Geek LK YouTube channel එකේ තවත් අලුත් වීඩියෝක් එක්ක. ඉතින් අද අපි කතා කරමු ඔයාගේ ෆෝන් එකෙන්ම මෙන්න මේ වගේ quality එක අඩු ෆොටෝ එකක් එහෙමත් නැත්නම් බොඳ වෙලා තියෙන ෆොටෝ එකක් මෙන්න මේ වගේ quality එක වැඩි ලස්සන ෆොටෝ එකක් කරන්නේ කොහොමද කියලා. ඉතින් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව දැන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම Play Store එක open කරගන්න. ඊට පස්සේ search කරන්න photo tune කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ photo tune කියලා app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. දැන් මම මේ install කියන බටන් එක click කරලා මේ app එක මගේ phone එකට install කරගන්නවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ app එක මගේ phone එකට install වෙනවා. හරි දැන් මම මේ app එක download කරගෙන ඉවරයි. දැන් මම මේ app එක open කරගන්නවා. ඉතින් ඔයා මුලින්ම මේ app එක open කරද්දී ඔයාලට මෙතන ඔයාගේ language එක තෝරන්න එනවා. ඉතින් අපි මේකට දාන්න ඕනේ English කියලා. English කියන එක click කරලා උඩ තියෙන apply button එක click කරන්න. ඉතින් ඔයාලට මේ වගේ ads මේ app එකේ ඉද්දි සමහර වෙලාවට play වෙනවා. ඉතින් ඔයා මේ ad එක play වුණාට පස්සේ උඩ තියෙන close button එක click කරලා මේ ad close කරගන්න. ඉතින් ඔයා මුලින්ම මේ app එකට එද්දී ඒගොල්ලෝ මේ වගේ permission ඉල්ලනවා. ඉතින් මේ permission අපි අනිවාර්යෙන් දෙන්න ඕන. මේ permission දුන්නොත් තමයි අපිට මේ app එකෙන් අපේ photo එකක quality වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම මේගොල්ලෝ ඉන්න permission වලට allow දෙනවා. ඊට පස්සේ ආව මෙන්න මේ වගේ තැනකට දැන් ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් ඔයාගේ gallery එකේ තියෙන photos. ඉතින් දැන් ඔයාලට මෙතන ඔයාලට quality වැඩි කරගන්න ඕන photo එක select කරන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් මම මෙන්න මේ photo එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට quality වැඩි කරගන්න ඕන photo එක select කරාට පස්සේ උඩ මෙන්න මේ වගේ බටන් එකක් තියෙනවා. අන්න ඒක එකපාරක් click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට ඉතින් දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් enhance කියලා බටන් එකක්. ඉතින් මේකේ යටින් පොඩි ලියලා තියෙනවා watch and add කියලා. ඒ කියන්නේ ඔයාලට මේ enhance කියන බටන් එක click කරාට පස්සේ ඔයාලට ඔටෝම ad එක play වෙනවා. ඉතින් ඒ ad එක බැලුවට පස්සේ තමයි ඔයාලට පුළුවන් මේ photo එක enhance කරගන්න. ඉතින් නැත්තම් ඔයා ad බලන්න කැමති නැත්තම් ඔයාලට පුළුවන් මේ app එකේ pro version එක buy කරන්න. හැබැයි ඇත්තටම මේ app එකේ pro version එක buy කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට මේ වැඩේ free කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පොඩි ad එකක් බලලා මේ වැඩේ freeම කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන enhance කියලා බටන් එක එකපාරක් click කරනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ ad එකක් play වෙනවා. දැන් මම මේ ad එක close කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ processing photo කියලා පෙන්නයි. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ photo එක process වෙලා ඉවරයි. ඉතින් දැන් ඔයාලට මෙතන පෙන්නනවා මේ photo එක enhance කරන්න පස්සේ enhance කරන්න කලිනුයි තිබ්බ විදිය. ඉතින් අපිට මෙන්න මේ වගේ photo එක බලා ගන්න පුළුවන්. ඉතින් වම් අත පැත්තෙන් පෙන්නනවා before කියලා මේ photo එක අපි enhance කරන්න කලින් තිබ්බ විදිය. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ photo එක enhance කරන්න කලින් තිබ්බ විදිය. ඒ වගේම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් enhance කරාට පස්සේ තියෙන විදිය. ඉතින් ඔයාලට පේනවා කලින් තිබ්බට වැඩිය ගොඩක් පැහැදිලි වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ photo එක save කරන්න තියෙන්නේ ඔයාගේ දකුණු අත පැත්තේ උඩින් පෙන්නනවා save කියලා. අන්න ඒක එකපාරක් click කරන්න. ඉතින් මේ විදිහේ ad එක play වුණාට පස්සේ ඔයා මේ ad එක close කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින් saved in gallery කියලා පෙන්වනවා. ඉතින් දැන් මේ image එක ඔයාගේ gallery එකට save වෙලා ඉවරයි.
ඊට පස්සේ ඔයාට මෙන්න මේ දකුණු අත පැත්තෙන් පෙන්වන ඩන් කියලා බටන් එක ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයා මේ ඇප් එකෙන් බැක් වෙන්න. දැන් මම ඔයාට ගැලරියට ගිහලා පෙන්නන්නම් මේ ඉමේජ් එක සේව් වෙලාද කියලා. ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් ඒ ඉමේජ් එක මගේ ගැලරියේ පෙන්නනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තෙන් එන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් වටින අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.